මේක මට කියනකොට මට පරණ සින්දුවක් මතක් වුණා. මේ රටේ අර එක එක ජාති හොඳ හොඳ කලාකරුවෝ කරපු නිර්මාණනේ මේවා. හොඳ සින්දුවක් මතක් වුණා. ඒ සින්දුව ගරු ඇමතිතුමනි. හොඳයි නේද? හොඳ හොඳ සින්දුවක් මතක් වුණා. දැන් මේ මාළුත් මේ ගෙන්නන වෙලාවේ රට වට කර සාගරයයි එහි සම්පත් ආකරයයි පිටින් මාළු රටට ගේනවා ඕයි සින්දුවක්. ඒ වගේම රට මැද තනි වෙල් යායයි බැලුවම හරි සිරියාවයි නැවෙන් ගෙනත් හාල් බානවා ඕයි මේ රටේ මිනිස්සු තනි කර කෙලින්නේ පිස්සු මේ සින්දුවක්. හැබැයි මං ප්‍රාර්ථනා කරනවා මේ සින්දුවේ ඊළඟ අන්තිම කෑල්ල ලබන අයවැය එනකොට. අන්න හරි කොහොම ඉන්නකෝ. ඔව් ඒ කියන්නේ ඊළඟ අයවැය එනකොට අර අන්තිම කෑල්ල මේ රටේ මිනිස්සු තනි කර කෙලින්නේ පිස්සු කියන එක මේ රටේ ආණ්ඩුව තනි කර කෙලින්නේ පිස්සු කියන එක නවත්තලා දෙන්න ඇමතුමනි.